මේ තියෙන ශ්‍රී ලංකන් එකේ දාලා තියෙන ශ්‍රී ලංකන් එයාර්ලයින් එකේ දාලා තියෙන පළවෙනි වේකන්සි එක ග්‍රැෆික් ඩිසයිනින් එක්සිකියුටිව්. ඉතින් මේක ෆුල් ටයිම් ජොබ් එකක් විදිහට තමයි තියෙන්නේ 10/28 තමයි මේ කට්ටිය පෝස්ට් කරලා තියෙන්නේ මේක. ඉතින් ක්ලෝසින් ඩේට් එක තියෙන 11 වෙනි මාසේ 7 වෙනිදා. ඉතින් බලමු මේකේ ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එක ඔයාලට කියව ගන්න පුළුවන් මම ඔක්කොම ඉස්සර කියන්නේ නැහැ. මාකටිං ඩිපාර්ට්මන්ට් එකට මේක ඕපන් කරලා තියෙන 10/28 ක්ලෝසින් ඩේට් එක 11/7 ෆුල් ටයිම් ජොබ් එකක් විදිහට ගන්න. එයාලා ඒවියේෂන් එකේ කටුනායක වෙස්ටර්න් තමයි තියෙන්නේ. බලමු මොනවද ඉල්ලන රික්වයර්මන්ට්ස් මොනවද කියන එක. Requirements විදිහට ඉල්ලන්නේ bachelor's degree in creative design communication design with 2 years work experience in a relevant discipline වෙනවට අවුරුදු දෙක experience එකක් ඕන degree එකක් ඕන bachelor's degree එකක් ඕන අර creative design හරි communication design පැත්තේ හරි එහෙම නැත්නම් full professional qualification in creative design communication design with 2 years experience in a relevant discipline ඉතින් ඔයාලට ඒක අවුරුදු 35ට වඩා අඩු වෙන්න ඕන කියලා කියනවා නොවැම්බර් 7 වෙනිදාට ශ්‍රී ලංකන් කෙනෙක් වෙන්න ඕන employment will be offered in fixed term contract තමයි දෙන්නේ ඔය ටික තමයි මේන්ලි කියන්නේ. ඉතින් ඔන්න ඔයාලට කැමැත්තක් තියෙනවා නම් මෙන්න මේකට ඇප්ලයි කරන්න. මේක තමයි ජොබ් වේකන්සි එක graphic designing executive කියලා. ඉතින් මේකට ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන් මෙන්න මේ I am interested කියන එක දීලා හරි ඉස්සරහට ගිහලා මේක ඇප්ලයි කරන්න තමයි තියෙන පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ඉතින් මම ඊළඟට යන flight dispatch officers ලා ගන්නවා කියලා දෙනවා. flight operation department එකට 2024 10/24 ඕපන් කළා මේක close වෙන්නේ closing date එක 11 වෙනි මාසේ 3 වෙනිදා. මේක ෆුල් ටයිම් ජොබ් එකක් කරුණාගේ ලයින් ඒවියේෂන් එකේ තමයි මේකක් තියෙන්නේ. ඉතින් වල කරන්න තියෙන දේ ටික වලට බලා ගන්න පුළුවන් මේකේ. බලමු මේකටත් ගිහලා මොනවද ඉල්ලන්නේ කියලා රික්වයර්මන්ට්ස් විදිහට තියෙන්නේ. 6 passes that GC O level with 4 credit in one sitting. ඉතින් මොනවාට O level විතරයි මේකේ qualification එකක් විදිහට ඉල්ලන්නේ. and credit for maths and English in a maths and English වල C තියෙන්න ඕන. and 2 passes that GC A levels in A level වලට ඇවිල්ලා pass දෙකක් විතරයි තියෙන්න ඕන. S දෙකක් තිබ්බනම් ඔයාලට apply කරන්න පුළුවන්. And current and valid ICO 201 flight operation officers license issued by CAASL with 1 year experience and අවුරුද්දක experience එකත් එක්කම license එක තියෙනවා මට මේකට apply කරන්න පුළුවන් අවුරුදු 35ට වඩා අඩු වෙන්න ඕන කියනවා නොවැම්බර් මාසේ 33 වෙනිදාට කලින් ඒ වුණත් අර මේකට apply කරන්න පුළුවන් මේකත් fixed term contract එකක් තමයි මේකෙත් දෙන්නේ ඔන්න ඔයාලට හොඳ chance එකක් තියෙනවා වැඩ කරන්න flight dispatch officer කෙනෙක් විදිහට ඔය කියන qualifications තියෙනවා ඊළඟට එයාපෝට් IT මැනේජර්ස්ලා ගන්න ඕන IT සයිඩ් එකේ ඉන්න කට්ටියට තව chance එකක් තියෙනවා මේකත් ඩිපාර්ට්මන්ට් එක IT ඩිපාර්ට්මන්ට් එක 11/4 තමයි ක්ලෝසින් ඩේට් එක මේකේ තියෙන්නේ යාලා ඒවියේෂන් එකට ගන්න. ඉතින් කරන්න තියෙන දේවල් ටික වල ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකෙන් බලා ගන්න පුළුවන්. මම යනකොට ඇප්ලයි කරන්න නම් මොනවද තියෙන ඕන සුසුකම් ටික කියලා කතා කරන්න. ඉතින් රික්වයර්මන්ට්ස් විදිහට තියෙනවා bachelor's degree with වඩන ඩිග්‍රී එකක් තියෙන්න ඕන at least 4 years post qualifying work experience post qualifying work experience කියනවා ඩිග්‍රී එක අරගෙන අවුරුදු 4ක experience එකක් වාට තියෙන්න ඕන at executive level වල තියෙන්න ඕන out of which at least 2 years at senior executive level with industry certification from a professional body on relevant competency ඉතින් වාට engineering computer science general science with mathematics management information system applied statistics පැත්තේ වාට ඕන ඩිග්‍රී එකක් කරේ පැත්තේ qualifications තියෙනවා මේකට apply කරන්න පුළුවන්. එහෙම නැත්නම් full professional qualification equal to a degree with 5 years experience out of which 2 years in senior executive level in a relevant discipline ඉතින් ඔය කියන qualification එක තියෙනවා නම් යන්නත් පුළුවන් ඔයාලට. full professional qualification එකක් තියෙනවා degree එකට equal වට මේකට apply කරන්නත් පුළුවන්. අවුරුදු 4කට වඩා අඩු වෙන්න ඕන නොවැම්බර් 4 වෙනිදාට කලින් මේක apply කරන්න ඕන. ඔයා apply කරනවා නම් අවුරුදු 40කට වඩා අඩු වෙන්න ඕන නොවැම්බර් මාසේ 4 වෙනිදා වෙනකොට. ඉතින් මේකෙත් ඔයාලට ශ්‍රී ලංකා සිටිසන් කෙනෙක් වෙන්න ඕනේ කියලා කියනවා. ඉතින් ඒ ටික normal contract basis එකට තමයි ගන්න කියලා කියන fixed term contract. එහෙම තියෙනවා නම් ඔයාලට මේකට apply කරන්න පුළුවන්. airport IT manager කියන vacancy එකට. ඊට පස්සේ මම මේක කලින් වීඩියෝ එකකදී ගෙනල්ලා තියෙනවා මේක මම අර කියන මේක junior first officersලා ගන්නවා කියලා තියෙනවා. 11/18 වෙනකම් මේකේ කල් තියෙනවා ඕන තාම තියෙනවා මේකට apply කරලා නැත්නම් apply කරන්න බලන්න. ඉතින් මේකේ requirements විදිහට ඉල්ලන්නේ application applicants should possess an ATPL issued by the CAASL ඉතින් ඔන්න මේකේ තියෙනවා ඔයාලට apply කරන්න පුළුවන්. ඒ වගේම minimum of 3000 hours total flying time තියෙන්නත් ඕන කියලා කියනවා. එහෙම තියෙනවා නම් ඔන්න ඔයාලට මේකට apply කරන්න පුළුවන්. පොඩි qualifications ටිකක් ඉල්ලන්නේ O level qualification එකක් ඉල්ලන්නේ maths and English වලට හැබැයි and physics or science වලට C එකක් තියෙන්න ඕන කියලා කියනවා. A level වලට S දෙකක් තියෙන්න ඕන කියලා කියනවා. එහෙම තියෙනවා නම් ඔයාලට මේකට එහෙම නැත්නම් ඔයාලට bachelor degree එකක් තියෙනවා නම් University Grant Commission එකෙන් issue කරපු එකක් මේකට කිසිම wedding qualification ඕනේ නැහැ. හැබැයි මෙන්න මේ requirement එක තියෙන්න ඕන ඔයාලට ATPL issued by the CAASL එකයි minimum flying time එකක් ඔයාලට තියෙනවා නම් ඩිග්‍රී එකක් තියෙනවා මේකට apply කරන්න පුළුවන් අවුරුදු 50ට වඩා අඩු වෙන්න ඕන නොවැම්බර් මාසේ 18 වෙනිදා වෙනකොට. ඉතින් ෆයිනල් එක මේක cadet pilot ඔන්න ඔකත් හොඳ chance එකක් මේකත් මම කලින් ගෙනල්ලා තියෙන එකක් 11/18 තමයි මේකේ closing date තාම තියෙන නිසා තමයි මේකත් ගෙනාවේ.
ඉතින් මේක රික්වයර්මන්ට්ස් විදිහට තියෙන current Sri Lankan commercial pilot license with pilot license එක වට තියෙන්න ඕන civil aviation authority එකෙන් issue කරපු multi engine rating a valid Sri Lankan commercial pilot license should be in your possession by 18 November 2024 number 18 වෙනිදා මේක valid pilot license එකක් තියෙන්න ඕන. ඊට අමතරව අනිත් qualification ටික තමයි වගේ ඉල්ලන්නේ. O level වලට S6ක් තියෙන්න ඕන. ඒ වගේමයි credit passes තියෙන්න ඕන වලට maths සහ ඉංග්‍රීසි සහ සයන්ස් වලට ඊට නැත්නම් ඊට අමතරව A level වලට S2ක් වඩ තියෙන්න ඕන. එහෙමත් නැත්නම් වාට ඩිග්‍රී එකක් තියෙන්න ඕන UGC එක අප්‍රූව් කරපු ඩිග්‍රී එකක්. ඒ වගේම අවුරුදු 40ට වඩා අඩු වෙන්න ඕන නම්බර් මාසේ 18 වෙනිදා වෙනකොට. එහෙම වුණොත් ඔයාලට මේකටත් ඇප්ලයි කරන්න පුළුවන් කැඩට් පයිලට් කෙනෙක් විදියට. ඉතින් මේ හැම එකම මම ඔයාලට කලින් කිව්වා මේකේ ලින්ක්ස් ටික මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. මේකට කැමැත්තක් තියෙනවා නම් මේක ඇප්ලයි කරන විස්තර සම්පූර්ණ විස්තර තියෙනවා. ඇප්ලිකේෂන් කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ මේ ඔක්කොම ටික තියෙනවා. ඔයාලට කියවලා බලන්න පුළුවන්. ඉතින් මේවට කැමැත්තක් තියෙනවා නම් I'm interested කියන එක දීලා ඔයාලට ඉස්සරහට යන්න පුළුවන්. ඒකට ඔයාලට පොඩි ඩීටේල්ස් ටිකක් තමයි ඉල්ලන්නේ. ඉතින් මේ විස්තර ටික ඔයාලට කරන්න තියෙන දේවල් ඔක්කොම ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ වැඩි විස්තර ටික ඔක්කොම තියෙනවා. ඉතින් වීඩියෝ එක කැමතිද ලයික් එක දාන්න මේ වීඩියෝ එක ආසර කම්බුත්